ගොඩක් සාදරයෙන් පිළිගන්නවා හැම දෙනෙක්වම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Foxmate YouTube channel එක හරහාගෙන පළවෙනි product review එකත් එක්ක. ඉතින් අද අපි review කරන්න යන්නේ MSI Pro MP251 කියන monitor එක. MSI ලා කියන විදිහට නම් මේක business and productivity monitor එකක්. ඒ කියන්නේ මේක gaming monitor එකක් නෙමෙයි. මේක අඟල් 25ක monitor එකක්. මේක frameless monitor එකක් නෙමෙයි. ඒ හින්දා මේකේ ගොඩාක් හීනි ෆ්‍රේම් එකක් monitor එක වට යනවා. ඒ හින්දා මේකේ viewable area එක 24.5ක එහෙම නැත්නම් අඟල් 24 මාරක් විදිහට තමයි MSI ලා කියන්නේ. හරි ඉතින් මේ තමයි අපේ monitor එකේ packaging එක. ඔයගොල්ලන්ට පේන ඇති packaging එකේ තියෙන විදිහට IPS panel එකක් තියෙනවා. සහ ඒක 178 degrees wide viewing angle එකක් දෙන IPS panel එකක්. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා මේකේ refresh rate එක 100 Hz. සාමාන්‍යයෙන් අපි monitor එකක් ගත්තොත් ඒක 60 Hz එහෙම නැත්නම් 75 Hz වලින් එන්නේ. මේක 100 Hz ඉඳලා මගේ වීඩියෝ එඩිටින් වගේ වැඩවලදී මට මේක පහසුවක් වෙන්න පුළුවන්. ඒ හින්දා මේකේ රිෆ්‍රෙෂ් රේට් එකත් සාමාන්‍ය මොනිටර් එකට වඩා ගොඩක් හොඳයි. ඒ වගේම මෙතන සඳහන් නොකරපු තව එක දෙයක් තියෙනවා. මේගොල්ලෝගේ මේ මොනිටර් එකත් එක්ක ඉන්බිල්ට් ස්පීකර් එකක් එනවා. ඉතින් ඒකෙන් අපිට සවුන්ඩ් එක්ස්පීරියන්ස් කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ මේ පැකේජින් එක දිහා දැක්කම පේනවා ඇති මෙයාලා IKEA සම්බන්ධව කොච්චර අවධානයක් යොමු කරලා තියෙනවද කියලා මේ දීලා තියෙන අනිත් ස්පෙસિෆිකේෂන්ස් එක්ක. හරි ඉතින් මේ තියෙන පැකේජින් එක ඇතුලේ එන දේවල් ඔයගොල්ලන්ට පේනවා ඇති monitor screen එක තියෙනවා. ඒ වගේම monitor base එක තියෙනවා. ඒ වගේම power adapter එකක් දීලා තියෙනවා. power cable එකක් දීලා තියෙනවා. especially මේගොල්ලෝ HDMI cable එකක් ඒගොල්ලෝගේ build in එකවලම තියෙනවා. සාමාන්‍යයෙන් අපිට HDMI cable එක ගොඩක් වෙලාවට කඩෙන් සල්ලි දීලා buy කරන්න වෙනවා. හැබැයි මේගොල්ලෝ HDMI cable එකක් මේගොල්ලෝගේ product එකත් එක්කම එවලා තියෙනවා. මේ monitor එකේ ports ගැන කතා කරනවා නම් අපිට HDMI port එකක් තියෙනවා. ඒ වගේම VGA port එකක් තියෙනවා. ඒ වගේම sound in සහ sound out ports අපිට බලා ගන්න පුළුවන්. හරි ඉතින් මේ තියෙන ඔක්කොම parts ටික mount කරාට පස්සේ හම්බෙන අන්තිම view එක. machine එක power up කරපුවම මට ආපු experience එක නම් wow මේක නියමයි. ඒකට ලොකුම හේතුව තමයි මේකේ color range එක. මේකේ ගොඩාක් wide range එකක පැතිරිච්ච colors අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම color controls අපිට manually ගොඩාක් අපිට හදා ගන්න පුළුවන්. ඒ වගේම මම කලිනුත් කිව්වා මේගොල්ලෝ IKEA සම්බන්ධව සෑහෙන හිතලා තියෙන එක අපිට monitor ඉස්සරහින් නම් experience කරලා ඇස්වලට පහසුව දැනෙනවා. ඒ වගේම මේකේ තියෙන refresh rate එක 100 Hz හින්දා මගේ editing වගේ වැඩවලට ඒක සාමාන්‍යයෙන් ගොඩක් වැදගත් වෙනවා. මේක gaming වලට ගියත් සාමාන්‍ය casual gaming වලට උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. hard gaming නෙමෙයි. අපි hard gaming වලට 144 Hz වලින් එහාට තියෙන ඒවා තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. මේක 100 Hz හින්දා මේකේ සාමාන්‍ය casual gaming වලට යන්න පුළුවන්. ඒකත් එක advantage එකක්. ඒ වගේම ඔයගොල්ලෝ මේ බලන වීඩියෝ එක පවා මම එඩිට් කරන්න යූස් කරේ මේ දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න රිවිව් කරන මොනිටර් එකම තමයි. මේ මුළු මොනිටර් එකම කන්ට්‍රෝල් කරන්න තියෙන එක බටන් එකක් විතරයි ඔයගොල්ලන්ට දැන් වීඩියෝ එකේ පේන ඇති. ඒ බටන් එක නිකන් අපිට ජොයිස්ටික් එකක් වගේ යූස් කරන්න පුළුවන්. මේක අපිට හතර පැත්තටම මේ බටන් එක shift කරලා අදාළ කාර්ය කරගන්න පුළුවන්. හරි ඉතින් මම දන්නවා ඊළඟට ඔයගොල්ලෝ අහන ප්‍රශ්න දෙකක් තියෙනවා. ඒක තමයි මේකේ price එක කීයද? ඒ වගේම මේක කොහෙන්ද ගන්න කියලා. ඔයගොල්ලන්ට මේක හරියටම හොයාගන්න පුළුවන් product එකේ නම පිටපස්සට buy Sri Lanka කියලා ඔයගොල්ලෝ Google search කරලා බලන්න. search කරාම ඔයගොල්ලන්ට ගොඩාක් sources ඒ sources වල ගිහලා බලන්න මේ product එකේ average price එක රුපියල් 37000ක් විතර වෙනවා. ඒ වගේම මම මේ කතා කරන්නේ 2023 දෙසැම්බර් මාසේ 28 වෙනිදා මම මේ කතා කරන අද price එක මම මේක purchase කරේ අද. මේ දවස්වල මේ price එකට ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් තැන් ගොඩාක් තියෙනවා. මේක online buy කරන්න පුළුවන්. ඒ වගේම Coco app එක හරහා installment මේවලට මේක pay කරන්න පුළුවන්. ඒ වගේ resources ගොඩාක් ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් එක through හොයාගන්න පුළුවන්. average price එක අය පාරක් කියනවා 37000 40000 අතර වෙනවා. ගොඩක් වෙලාවට 37000ට ගොඩක් තැන් වලින් මේක ගන්න පුළුවන්. stock ඉවර වෙගෙන යන්නේ ඉක්මන් කරොත් ඔයාලට chance එකක් තියෙනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙන්න එකන් අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.